අද කතා කරන්නේ මගේ SMPS power supply එක ගැන. මේක 12 volt ampere දෙකක power supply එකක්. අපි මේකේ wire connection බලමු. අපි දැන් මේකේ AC input wire දෙක සම්බන්ධ කරන්නේ මෙන්න මේ තියෙන pins දෙකටත් earth wire එක මෙතෙන්ට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම DC output ගන්න මේ pins දෙකට output wire දෙක සම්බන්ධ කරගන්නේ මේ pin දෙකට මෙතෙන්ට ඍණ wire එකත් මෙතෙන් ධන wire එක විදිහට සම්බන්ධ කරගන්න. දැන් අපි මෙවට wire සම්බන්ධ කරගෙන බලමු. මුලින්ම මම AC input wire දෙක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම power supply එක current එකට ගහගෙන බලනවා. ඕගොල්ලන්ට පේනවා මෙතන කොළ පාට LED එක පත් වුණා. අපි මේකේ voltage එක multimeter එකෙන් check කරගමු. මම මේක multimeter එකේ DC volt වලට දාගන්නවා. අපි මෙතෙන්ද ඍණ wire එක සම්බන්ධ කරගන්නවා. multimeter ඍණ මෙතෙන්ද සම්බන්ධ කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා මේකේ වෝල්ට් 13ක් පෙන්නනවා. මේ කැපැසිටර් වල charge එකත් එක වෝල්ට් 13ක් පෙන්නන්නේ. එහෙනම් අපි මේ preset දෙක කරකවගෙන බලමු. ඔයගොල්ලන්ට වෝල්ට් 13ක් පේනවා. මම මේක පැත්තට කරකවපුවම වෝල්ට් 11ට අඩු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි දැන් මේක වෝල්ට් 10ට අඩු කරගන්න පුළුවන්. සමාවෙන්න. අපි මේ preset එක දැන් අනිත් පැත්තට කරකවලා බලමු. ඔයගොල්ලන්ට පේනවා වෝල්ට් 13 15ට යනකම් වෝල්ට් මේකෙන් ගන්න පුළුවන්. මම හිතන්නේ මේකේ කැපැසිටර් වල charge එකත් එක්ක 15 පෙන්නනවද දන්නේ නැහැ. එහෙනම් අපි මෙතෙන්ද මේ වයර් දෙක සම්බන්ධ කරගෙන බලමු. මම මුලින් මේක 12 වෝල්ට් වල නැවත කරකව ගන්නවා. හරි දැන් අපි මෙතෙන් DC supply එකට වයර් දෙක සම්බන්ධ කරගෙන ඉමු. මම මේ වගේ කළු පාට වයර් එකක් අරගෙන එක DC එකේ ඍණ වයර් එක සම්බන්ධ කරනවා පුළුවන් තැනට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම කළු පාට වයර් එකක් කොළ පාට වයර් එකක් අරගෙන සමාවෙන්න යන රතු පාට එකක් ගන්න. මම ඒක මෙතන ධන වයර් එක සම්බන්ධ කරන්න ඕන තැනට සම්බන්ධ කරගන්නවා. ඕගොල්ලන්ට පේනවා මොකක් හරි ෂෝට් එකක් වුණොත් ඒ කියන්නේ power supply එකෙන් කරන්ට් එක දීලා ඒ සර්කිට් එක ෂෝට් නම් මේ LED එක නිවෙනවාපත් වෙනවා. ඕගොල්ලන්ට පේනවා මම ෂෝට් මේකර් දීලා තියෙනවා. LED එක නිවෙනවාපත් වෙනවා. ඒක අපිට සර්කිට් එක ෂෝට්ද කියලා හොයාගන්න මේකෙන් පහසු වෙනවා. දැන් අපි මේකට 12 වෝල්ට් ෆෑන් එකක් සම්බන්ධ කරගෙන බලමු. මම මේ වගේ ෆෑන් එකක් තමයි මේ power supply එකට සම්බන්ධ කරන්නේ. ඉතින් මල්ටිමීටර් එකෙන් තාපාර චෙක් කරගෙන බලමු මෙතනින් මම preset එක කරකවපු හින්දා වෝල්ට් කීයද එන්නේ කියලා. වෝල්ට් 12 එනවා. එහෙනම් අපි මේක ෆෑන් එකට සම්බන්ධ කරගමු. දැන් අපේ 12 වෝල්ට් power supply එකට මම මේ විදිහේ වෝල්ට් 12 ෆෑන් එකක් සම්බන්ධ කරගෙන තියෙනවා. මේ විදිහට තමයි යාළුවනේ මේ power supply එක අපි use කරන්නේ. මීට වඩා ඇම්පියර් ගානෙන් වැඩි power supply තියෙනවා. ඇම්පියර් 5 වාගේ power supply තියෙනවා. ඒ වගේම වෝල්ට් 24 SMPS power supply තියෙනවා. එහෙනම් මේ වාගේ power supply එකක් පාවිච්චි කරගන්නේ කොහොමද කියලා අද අපි ඉගෙන ගත්තා. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. එහෙනම් අදට වීඩියෝ එකෙන් සමුගන්නවා.